ජීවිතය ගැන උනන්දුවක් නැහැ. මට ඒ ගෑනු ළමයා ගැන උනන්දුවක් නැහැ. අමාලිට එයාගේ ඉගෙනීම ගැන උනන්දුවක් නැහැ. එයාලට වොලිබෝල් ගැන උනන්දුවක් නැහැ. තාත්තට ටවුමට යන්න උනන්දුවක් නැහැ. ඉතින් අපි කොහොමද මෙන්න මේ උනන්දුවක් නැහැ කියන අදහස සහිත වාක්‍යයන් ඉංග්‍රීසි වලින් කියන්නේ? ඒ සඳහා භාවිතා කරන ඉංග්‍රීසි පැටර්න් එක මොකක්ද කියලා මේ වීඩියෝ එකෙන් උදාහරණ වාක්‍යත් සමගින් ඔබට එක්ස්ප්ලেইন කරනවා. ඒ වගේම තමයි මේ වාක්‍ය රටාවට අමතරව තවත් පැටර්න්ස් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඒ නිසා වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙන්න. හරි අපි යමු ඊළඟ ස්ලයිඩ් එකට. no interest in. ඔන්න එහෙනම් මතක තියාගන්න උනන්දුවක් නැහැ කියන අදහස වෙනුවෙන් භාවිතා කරන පැටර්න් එක no interest in. no interest in. එහෙනම් ඕනෑම වාක්‍යයක් තුල උනන්දුවක් නැහැ කියන අදහස තිබුණොත් ඒ වාක්‍යයේ මැදට ඔබ no interest in කියන මෙන්න මේ පැටර්න් එක භාවිතා කරන්න ඕනි. අපි උදාහරණ වාක්‍යයකට යමු. මට මේ රස්සාව ගැන උනන්දුවක් නැහැ. අපි කියනවා සමහර වෙලාවට රස්සාවේ ප්‍රශ්න වුණාම මට මේ රස්සාව ගැන උනන්දුවක් නැහැ. කොහොමද කියන්නේ? I have pattern එක යොදනවා no interest in මේ රස්සාව this job. එහෙනම් I have no interest in this job. මට මේ රස්සාව ගැන උනන්දුවක් නැහැ. I have no interest in this job. මට මේ රස්සාව ගැන උනන්දුවක් නැහැ. අපි යමු සෙන්ටෙන්ස් එකකට තවත්. ඔන්න ඔයාලට ඊට කලින් කියලා දෙනවා I, you, we, they කියන මෙන්න මේ සබ්ජෙක්ට් එක භාවිතා කරන්නේ have. ඒ වගේම she, he, it, සුනිල්, අමල්, කමල්. ඒ වගේවත් එක්ක භාවිතා කරන්නේ has. ඒ දෙකත් මතක තියාගන්න. have has subject එක අනුව ඔයා යොදන්න ඕන. අපි යමු sentence එකකට. ඔයාට ඔයාගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව උනන්දුවක් නැහැ. ඔයාට ඔයාගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව උනන්දුවක් නැහැ. ඔන්න බලන්න මෙතනදිත් උනන්දුවක් නැහැ කියන අදහස දෙනවා. එහෙනම් මොකක්ද කරන්න ඕන? sentence එක මැදට no interest in කියන pattern එක එනවා. එහෙනම් ඔයාට you කියන subject එක නිසා has the have. You have no interest in your studies. ඔයාගේ අධ්‍යාපන කටයුතු your studies. You have no interest in your studies. ඔයාට ඔයාගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව උනන්දුවක් නැහැ. Next one. ඔහුට ක්‍රිකට් පිළිබඳව උනන්දුවක් නැහැ. ඔහුට ක්‍රිකට් පිළිබඳව උනන්දුවක් නැහැ. කෙනෙක් කියන්න පුළුවන් ක්‍රිකට් බලන්න ආසය අතරේ ක්‍රිකට් වලට අකමැති කෙනෙක් ඉන්න පුළුවන්. එවැනි අවස්ථාවක ඔබට මෙලෙස කියන්න පුළුවන්. He ඒ නිසා has භාවිතා කරන්නේ he has no interest in මොනවටද ක්‍රිකට් වලට in cricket. He has no interest in cricket. He has no interest in cricket. ඔහුට ක්‍රිකට් පිළිබඳව උනන්දුවක් නැහැ. කෙනෙක්ට කියන්න පුළුවන් ඇයට netball පිළිබඳව උනන්දුවක් නැහැ. She has no interest in netball. She has no interest in netball. අපි තව වාක්‍යයකට යමු. කමල්ට ඉංග්‍රීසි පිළිබඳව උනන්දුවක් නැහැ. කමල්ට ඉංග්‍රීසි පිළිබඳව උනන්දුවක් නැහැ. කුමක් සම්බන්ධවද උනන්දුවක් නැත්තේ? ඉංග්‍රීසි පිළිබඳව. ඔන්න එහෙනම් සබ්ජෙක්ට් එක කමල් යෙදෙන නිසා has යෙදෙනවා. කමල් has no interest. කමල් has no interest in මොනවටද? English. එහෙනම් කමල් has no interest in English. කමල් has no interest in English. කමල්ට ඉංග්‍රීසි පිළිබඳව උනන්දුවක් නැහැ. තවත් වාක්‍යයක් අපි බලමු. එයාලට දේශපාලනය පිළිබඳව උනන්දුවක් නැහැ. එයාලට කියන්නේ they නිසා have. they have උනන්දුවක් නැහැ. පැටර්න් එක යොදන්න no interest in දේශපාලනය politics. එහෙනම් they have no interest in politics. එයාලට දේශපාලනය පිළිබඳව උනන්දුවක් නැහැ. They have no interest in politics. එයාලට දේශපාලනය පිළිබඳව උනන්දුවක් නැහැ. අපිට මේ ව්‍යාපාරය පිළිබඳව උනන්දුවක් නැහැ.
අපිට මේ ව්‍යාපාරය පිළිබඳව උනන්දුවක් නැහැ. කොහොමද අපි කියන්නේ? අපි නම් we ඒ නිසා subject එක we යෙදුනහම have යොදනවා. We have no interest in this business. මේ ව්‍යාපාරය this business. We have no interest in this business. අපිට මේ ව්‍යාපාරය පිළිබඳව උනන්දුවක් නැහැ. We have no interest in this business. අපිට මේ ව්‍යාපාරය පිළිබඳව උනන්දුවක් නැහැ. අපි තවත් වාක්‍යයකට යමු නේද? සනුරිට පෞල් ජීවිතය ගැන උනන්දුවක් නැහැ. සනුරිට පෞල් ජීවිතය ගැන උනන්දුවක් නැහැ. කොහොමද කියන්නේ? සනුරි has subject එක බලන්න සනුරි නිසා has යොදන්නේ. සනුරි has no interest in family life. family life. සනුරිට පෞල් ජීවිතය ගැන උනන්දුවක් නැහැ. Sanuri has no interest in family life. සනුරිට පෞල් ජීවිතය ගැන උනන්දුවක් නැහැ. Sanuri has no interest in family life. කියන්න බැරි තරම් අම්මා අසරණ වුණා. කියන්න බැරි තරම් දුකක් මට දැනුණා. කියන්න බැරි තරම් ප්‍රශ්නයක් ඇයට තිබුණා. කියන්න බැරි තරම් මෙයාලා කරුණාවන්තයි. කියන්න බැරි තරම් අපි දුකින් ඉන්නේ. ඉතින් කොහොමද මේ කියන්න බැරි තරම් කියන අදහස සහිත වාක්‍යයන් ඔබ ඉංග්‍රීසි වලින් කියන්නේ? ඔව් ඒ සඳහා වෙන්වෙච්ච පැටර්න් එකක් ඉංග්‍රීසි භාෂාවේ තියෙනවා. ඒ මොකක්ද කියලා දැන් අපි බලමු. Beyond words. Beyond words. ඔව්. කියන්න බැරි තරම් කියන අදහස වෙනුවෙන් ඔයාලට භාවිතා කරන්න පුළුවන් පැටර්න් එක beyond words. beyond words කියන එකේ අදහස කියන්න බැරි තරම්. කියන්න බැරි තරම්. අපි යමු වාක්‍යයකට. කියන්න බැරි තරම් අපි සතුටින් ඉන්නේ. කියන්න බැරි තරම් අපි සතුටින් ඉන්නේ. කොහොමද මේ වාක්‍ය ඉංග්‍රීසි වලින් කියන්නේ? අපි සතුටින් ඉන්නේ කියන එක කොහොමද කියන්නේ? We are happy. We are happy. අපි සතුටින් ඉන්නේ. එතකොට කියන්න බැරි තරම් එහෙනම් we are happy plus beyond words. ඔන්න එහෙනම් sentence එක create වෙනවා. We are happy beyond words. We are happy beyond words. කියන්න බැරි තරම් අපි සතුටින් ඉන්නේ. We are happy beyond words. කියන්න බැරි තරම් අපි සතුටින් ඉන්නේ. Next one. කියන්න බැරි තරම් මම අසරණ වුණා. කියන්න බැරි තරම් මම අසරණ වුණා. බලන්න. කියන්න බැරි තරම් එහෙනම් අනිවාර්යෙන් beyond words එනවා. මම අසරණ වුණා. I was helpless. I was helpless. I was helpless. කියන්න බැරි තරම් එහෙනම් යොදනවා beyond words. beyond words එහෙනම් සම්පූර්ණ වාක්‍ය නිර්මාණය වෙනවා I was helpless beyond words. I was helpless beyond words. I was helpless beyond words. කියන්න බැරි තරම් මම අසරණ වුණා. තව වාක්‍යයක් බලමු. කියන්න බැරි තරම් අපි දුකින් ඉන්නේ. කියන්න බැරි තරම් අපි දුකින් ඉන්නේ. කොහොමද අපි කියන්නේ ඉංග්‍රීසි වලින්? අපි එහෙනම් we are sad. අපි දුකින් ඉන්නේ. We are sad. We are sad. කියන්න බැරි තරම් plus beyond words. beyond words. එහෙනම් ගොඩනගෙනවා we are sad beyond words. We are sad beyond words. Next one. කියන්න බැරි තරම් අය ලස්සනයි. සමහර අය ඉන්නවා කියන්න බැරි තරම් ලස්සනයි නේද? අපි කොහොමද කියන්නේ? කියන්න බැරි තරම් අය ලස්සනයි. අය ලස්සනයි. She is beautiful. She is beautiful. කියන්න බැරි තරම් plus beyond words. එහෙනම් සම්පූර්ණ වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන් ඔයාට. She is beautiful beyond words. She is beautiful beyond words. කියන්න බැරි තරම් මේ ලස්සනයි. She is beautiful beyond words. කියන්න බැරි තරම් මේ ලස්සනයි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද දවසේ වීඩියෝ එක end වෙන්නේ. වීඩියෝ එකකින් ඔයා යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම හිත තියෙන like button එක press කරලා වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මෙන්න මේ වගේ patterns ඔයාට ඇත්තටම දෛනික ජීවිතයේදී English කතා කරන්න useful. ඒ නිසා මේ වීඩියෝස් මග හැරගන්නේ නැතුව දිනපතා නරඹන්න Clear English YouTube channel එක subscribe කරන්න වගේම notification all දාගන්න අමතක කරන්න එපා කියලා ඔයාට ආදරයෙන් මතක් කරනවා. ඒ වගේම තමයි ඔයා දැනටමත් FB page වලට සහ WhatsApp group එකට එකතු වෙලා නැත්නම් description box එකේ link attach කරලා තියෙනවා. ඒ සඳහා ඔයාගේ දායකත්වය ලබා දෙන්න කියලා ඔයාට ආරයුම් කරනවා. Thank you so much.